Welcome back to Rashid Up YouTube channel. ඉතින් අද ඉරිදා දවස මම මේ උදෙන්ම ලෑස්ති වෙන්නේ සන්ඩේ මාස් එකට යන්න. අද ව්ලොග් එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් මම කොහොමද මගේ ඉරිදා දවස ගත කරන්නේ කියලා. Guys, I love this Kiko shade. ඉතින් ඔයාලා මේ ෂේඩ් එක try කරලා නැත්තම් අනිවාර්යෙන්ම මේ බ්‍රෑන්ඩ් එකේ මේ ලිප් ෂේඩ්ස් ටික try කරලා බලන්න. මාරම ලස්සනයි. මම දැන් චර්ච් එකට යන ගමන් මං ඇතුලේ වීඩියෝස් නම් කරේ නැහැ. ඉතින් චර්ච් එකත් ඉවර වෙලා මම ආවා බ්‍රෙක්ෆාස්ට් හදාගන්න. මේක තමා මං හැමදාම කන්නේ බ්‍රෙක්ෆාස්ට් වලට. Eggs and raspberries. ඉරිදා දවස කියන්නේ මම වැඩ ගොඩක් කරගන්න දවස. ඉතින් මට ජිම් එකට යන්න තියෙනවා, ග්‍රොසරි ෂොපින් කරන්න ඕන, මීල් ප්‍රෙප්, ලොන්ඩ්‍රි ඔය හැමදේම තියෙනවා. ඉතින් ඔය හැමදේම මං අද දවසේ තමයි කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මොන වගේ වීඩියෝස්ද මගෙන් ඉස්සරහට ඕනේ කියලා පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ජිම් එකේ අද වර්ක්අවුට්ස් නම් කරන්නේ නැහැ. ට්‍රෙඩ්මිල් එකේ වෝක් එකක් විතරයි මං කරන්නේ. මොකද මට ස්ටෙප්ස් ටික කවර් කරගන්න ඕන. ජිම් එක ඉවර වෙලා මම ගියා ග්‍රොසරි ෂොපින්, ලොන්ඩ්‍රි ඒ හැමදේම මං කරගත්තා. හැබැයි මට වීඩියෝ කරන්න නම් බැරුව ගියා. ඒ හැමදේමත් ඉවර කරලා මම ආවා අපේ අක්කිගේ ගෙදර. මේ ටිකේ මෙල්බර්න් වලට වින්ටර් සීසන් එක යන්නේ. ඒ හින්දා ඉක්මනින්ම කළුවර වෙනවා. හරිම ලස්සනයි. අර ඈතින් පේන්නේ සිටි එක. හැමදේම ඉවර කරලා මම දැන් යනවා ගෙදර. අද දවස නම් මාරම ප්‍රොඩක්ටිව්. ඉතින් හෙට ඉඳන් ආයෙ වැඩ පටන් ගන්නවා. ඒකට රෙඩි වෙන්නත් තියෙනවා දැන්. Hello everyone. ඉතින් ඔයාලට මාව පේනවද දන්නේ නැහැ. දැන් මෙහෙ වෙලාව 6:45යි. ඉතින් හොඳටම කළුවර වෙලා වහිනවා. ඉතින් වීඩියෝ එක ඉවර වෙන්න කලින් කියන්න ඕන, මාත් එක්ක එකතු වෙලා හිටියට ගොඩාක් ගොඩාක් thank you. And subscribe කරපු අයටත් ගොඩක් thank you. ඉතින් ඔයාලට මගේ තව වීඩියෝස් බලන්න ආස නම් subscribe කරන්න, මට පොඩි support එකක් දෙන්න ඉතින්. දැන් ඉතින් මං අක්කි ගෙදර ඉඳලා මගේ ගෙදරට යන්න යන්නේ. ඊට පස්සේ රෑටත් කාලා මං හිතනවා අද පීට්සා කන්න. පොඩි චීට් ඩේ එකක් විදිහට. ඉතින් පීට්සා කාලා ඊට පස්සේ. දවසේ වැඩ ඉවර කරනවා. මොකද මන්ඩේ ඊට පස්සේ මගේ වැඩ පටන් ගන්නවා. Thanks for watching. I'll see you guys in the next video. Bye..